එක්සෑම් එකේ බය දැනෙනකන් ඇයි පාඩම් කරන්න බැරි? ඒකට හේතුව තමයි අපේ මොළය හැදිලා තියෙන්නේ. අපිට යම්කිසි අභියෝගයක්, තර්ජනයක් වගේ දෙයක් එනවනම් අපිට මුළු අවධානයම දීලා ඒ වැඩේට යොමු වෙන්න. නමුත් තව අවුරුද්දකින් තියෙන විභාගයකට අද ඔයාට ඒ අභියෝගය දැනෙන්නේ නැහැ. නමුත් මාස 3ක් වගේ තව එක්සෑම් එකකට තියෙද්දි ඔයගලන්ගේ යාළුවෝ වැඩ කරනවා දකිනවා. ඒතකොට ගෙදරින් පොඩි ප්‍රෙෂර් එකක් එනවා. එතකොට පොඩි බයක් දැනෙනවා. එතකොට පොඩ්ඩක් වැඩ කරන්න මෙහෙම පටන් ගන්නවා. තවත් මාසයක් විතර කිට්ටුනාට පස්සේ ළමයි පාස් පේපර්ස් කරන ඒවා දැක්කාම හොඳටම අභියෝගය දැනිලා ඔයා වැඩ කරන්න පටන් ගන්නවා. හැබැයි ඒ වෙද්දී කාලය පොඩ්ඩක් සීමිතයි. ඔයාට තියෙන සිලබස් එකේ හැම දෙයක්ම කවර් කරගන්න බෑ. එහෙනම් අපි මේකට මොකද කරන්න ඕනේ? මේකට කරන්න තියෙන්නේ ඔයා අද පාඩම් කරාට තව අවුරුද්දකින් දැනෙන විභාගයේ ඒ අභියෝගය ඔයා අදට ගේන්න ඕනේ. ඒක කරන ක්‍රමය තමයි ඔයාට පාඩම් කරන්න තියෙන විෂය ප්‍රමාණය තියෙනවනේ. ඒක කොටස් කරන්න. පාඩම් 12ක් තියෙනවා නම් හිතන්න මාසෙකට එක පාඩම ගන්න මම කවර් කරනවා කියලා. අන්න ඒ වගේ ඒ පොඩි ප්‍රමාණයක් ඔයා ටයිම් ෆ්‍රේම් එකකට හිර කරලා ඔයාට වැඩ කරන්න දෙන්න. එතකොට අර එක්සෑම් එකේ පීඩනයම දැනුන්නේ නැති වුණාට ඒ පීඩනයෙන් කොටසක් ඔයාට ඇඟට ගන්න පුළුවන්. එතකොට අවධානය දීලා පාඩම් ගන්න පුළුවන්. එතකොට ඔයාට ටාගට් එකක් තියෙනවා. මම මේ මාසය ඇතුළත මේ කොටස ඉවරයක් කරන්න ඕනි කියලා. අන්න ඒ වගේ ඔයාට තියෙන ටාගට්ස් ටයිම් ෆ්‍රේම් එකකට කොටු කරලා වැඩ කරන්න පටන් ගන්න.